දේවදූත අංක 0.0.0. මොනවද මේ දේවදූත අංක කියන්නේ? දේවදූත අංක කියන්නේ විශ්වයෙන් ඔයාට පණිවිඩ ලබා දෙන එක් ක්‍රමයකට. මෙහෙම හිතන්නකෝ, විශ්වයට ඔයාට කියන්න දෙයක් තියෙනවා. නමුත් විශ්වයට කතා කරලා කියන්න බෑ. ඉතින් විශ්ව මාතාව කිසියම් අංකයක් මගින් එයාගේ පණිවිඩය ඔයාට ලබා දෙනවා. ඔයා මෙහෙම හිතන්නකෝ, එකම අංකය ඔයා නැවත නැවත දකිනවා. ඒ කියන්නේ කිසියම් රටාවකට තමයි ඔයාට ඒ අංක පේන්නේ. මේවා පේන්නේ ඔයාට මොන වගේ වෙලාවකටද? ගොඩක් වෙලාවට ඔයාගෙන් විශ්වයට, විශ්වයෙන් ඔයාට උදව් අවශ්‍ය වෙලාවට. විශ්වය විසින් ඔයාට උදව් කරනවා. දේවදූත අංක මගින් ඔයා කරන්න ඕනි දේවල් පිළිබඳ පණිවිඩය විශ්වය ඔයාට දැනුම් දෙනවා. අපි දැන් බලමු දේවදූත අංක 0.0.0 වෙන් ඔබට ලැබෙන පණිවිඩ මොනවද කියලා. මෙම අංකයෙන් ඔබේ ජීවිතය අලුත් ආරම්භයකට සූදානම් වෙන බව පවසනවා. මේ සඳහා ඔබ නොසැලී ඉදිරියට යන්න ඕනි. දුෂ්කර වෙන්න පුළුවන්. නමුත් ඔබ කිසිම මොහොතක සැලෙන්න එපා. ඔබට විශ්වයෙන් උදව් ලැබෙනවා. ඔබ දේවදූත අංක දකින සෑම විටම විශ්වයට ස්තුතියි කියන්න. ඔබට ගොඩාක් ස්තුතියි. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔබ සියලුම දෙනාට ගොඩාක් ස්තුතියි. විශ්ව මාතාවටත් ගොඩාක් ස්තුතියි. ස්තුතියි, ස්තුතියි..